මේ සිංග 82යි 80 පෝටබල් මැෂින් එකක්. ඉතින් පාවිච්චි නොකර මැෂින් එක පැත්තකට දැම්මොත් මුකුත්ම කරන්නේ නැතුව පැත්තකට දැම්මොත් මොකක්ද වෙන්නේ කියලා මම පෙන්වන්න හදන්නේ. දැන් සිංග මේ කාලේ එන මාදිලි වල හොඳම මාදිලියක් සිංග 82යි 80. ඉතින් මේ මැෂින් එකේ අයිති එක්කෙනා පාවිච්චි කරන්නේ නැතුව අවුරුදු 2ක් විතර පැත්තකට කරලා තිබිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ කොරෝනා සීසන් එකේ මහන්න ගන්නකොට හිර වෙලා ඊට පස්සේ දැන් ඒක ඉවරුණාට පස්සේ හදන්න අරන් ආවා සම්පූර්ණයෙන්ම හිර වෙලා ගලක් වගේ මුකුත්ම කරන්න බෑ. පේන ඇති ඔයගොල්ලන්ට ඇලුමිනියම් මේවත් සුදු පාටට ඔක්සයිඩ් බැඳිලා නමුත් යකඩ මිශ්‍ර හැම ලෝහ කොටසක්ම හොඳට මලකට කාලා හිර වෙලා තියෙන්නේ හොල්ලන්නවත් බෑ. ඉතින් මේ වගේ වෙලාවට තට්ටු කරලා ගහලා අඩු වලින් අල්ලලා කරකෝලා කෑලි ගලවලා කරකවන්න try කරලා විනාශ කරගන්න එපා. මේක එහෙම කරාම මැෂින් එකේ කොටස් වලට හානි වෙනවා. එහෙම කරදර කරන්නේ නැතුව මැෂින් එකට පහසුවෙන් මේක හොඳට මොලේ කල්පනා කරොත් පරිස්සමෙන් බුරුල් කරගෙන කලින් තිබුණා වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේකේ ඇත්තටම මේ මැෂින් එක අයින් කරනකොට ගෙදර දානයක් මලගයක් මන්දා එකක් තිබිලා ඒ වෙලාවේ අරගෙන එළියෙන් තියලා තියෙනවා. ඉතින් වතුරත් වැටලා තියෙනවා. ඊට පස්සේ මේක ඇතුලේ කූඹි ගයක් හදලා තිබිලා තියෙනවා. ඉතින් මම බ්‍රෂ් කරලා තමයි මේ වෙලාවේ තියෙන්නේ බ්‍රෂ් කරලා සුද්ධ කරලා ඔක්කොම කලින් තිබුණ විදිහ මට ගන්න බැරි වුණා. ඊට පස්සේ මම මේ ඇත්තට මේ මැෂින් එක ඔයිල් කරන්න කලින් භූමිතලින් සේදුවා භූමිතල සෝදාන්න කලින් WD-40 ගහලා මේක බුරුල් කරගත්තා. ඉතින් WD-40 වලින් ඇත්තටම ලේසියෙන් බුරුල් කරගන්න පුළුවන් කෑලි ගලවලා විනාශ කරගන්න එපා. මම මේක බුරුල් කරන්න කිසිම වෙන ටූල් එකක් පාවිච්චි කරන්නේ නැතුව WD-40 විතරක් පාවිච්චි කරලා අවශ්‍ය තැන් ටික හොලවලා ඒ කියන්නේ හිත මෙහෙට මූව් කරලා එයාගේ අදාළ මූවමන්ට් ටික මට අවශ්‍ය විදිහට සහ මැෂින් එකේ ක්‍රියාකාරීත්වයේදී දෙන උපරිම කියන්නේ මොන හරි පාර්ට් එකක් හෙල්ලෙන උපරිම හෙල්ලෙන ප්‍රමාණය තියෙන ඒ හෙල්ලෙන ප්‍රමාණයට හෙල්ලෙනකම් මම යාව හොල්ලලා WD-40 වලින් ඊට පස්සේ මම මේ මැෂින් එක හයි කරන්න කලින් ආයෙත් මේක භූමි තෙල වලින් සේදුවා. සෝදලා මේකේ වටේ තියෙන කවර වතුර දාලා ටීපෝල් දාලා හේදුවා. හොදලා ඒවත් ක්ලීන් කරලා තමයි හයි කරේ. ඇත්තටම දැන් මේ තියෙන්නේ භාගයක් විතර ක්ලීන් කරලා මෙතන කවර්ස් පේන්නේ නැහැ. ඉතින් මූලික අවශ්‍යම දේ ටික WD-40 වලින් කරන සත්කාරය සහ ටූල් මොකුත් පාවිච්චි කරලා ගහලා තට්ටු කරලා වැලිකද වලින් මැදලා එහෙම විනාශ කරන්නේ නැතුව WD-40 විතරක් පාවිච්චි කරලා මැෂින් එක බුරුල් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අනවශ්‍ය දේවල් ටික ඇතුළේ තියෙන කුණු අනම්මන දේවල් ක්ලීන් කරගන්න එක විතරයි කරන්න තියෙන්නේ. ඒක නිසා මැෂින් ගලවලා තට්ටු කරන්න, කෑලි ගලවන්න, හිර වෙලා තියෙන මේක කියලා හිතලා එතන විතරක් ගලවන්න ඒව කරන්න එපා. එහෙම කරපුවාම මැෂින් එක හදලා දෙන්න ඔයා ඊළඟට බැරුව ගිහිල්ලා කාහරි ගාවට ගෙනිච්චාම එයාටත් මැෂින් එක හදලා දෙන්න බැරුව යනවා. ඒ නිසා WD-40 යූස් කරලා මැෂින් එකේ කිසිම ඇණයක් බුරුල් කරන්නේ නැතුව මැෂින් එක අදාළ මූවමන්ට් වලට අරගෙන ගිහිල්ලා බුරුල් කරගන්නවා ඇරෙන්න වෙන කිසිම බලහත්කාරකමක් මැෂින් එකට කරන්න එපා. අපරාධේ හොඳට හදාගන්න පුළුවන් මැෂින් එක විනාශ කරගන්න එපා.